නොවැම්බර් 1 වෙනිදා බදුල්ල මහියංගන ප්‍රධාන මාර්ගයේ දුන්හිඳ ඇල්ල ප්‍රදේශයේදී කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ සිසුන් රැගත් බස් රථයක් අනතුරට ලක්ව ඩයබටිස් ඕල් සීනි වලින් පරිස්සම් වන ඔබට අමතක නොවන පෝෂණය සිසුවියන් දෙදෙනෙකුට දිවි අහිමි වී තවත් 41 දෙනෙකු තුවාල ලැබුවා අනතුර සිදුවීමට මිනිත්තු කිහිපයකට පෙර අදාළ බස් රථය වේගයෙන් ධාවනය කරන ආකාරය මොටර රථයක සවිකර තිබුණු කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා බදුල්ල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී වසන්ත කන්දේවත්ත මහතා ප්‍රකාශ කළේ බස් රථය සම්බන්ධව රස පරීක්ෂක වාර්තාවක් ලබා ගැනීමට නියමිත බවයි. පොලිසිය සැකපල කරන්නේ අනුතර සිදුවන අවස්ථාවේ රියදුරු බස් රථය තුන්වන හෝ සිව්වන ගියරේ ධාවනය කරන්නට ඇති බවටයි. එවැනි අවස්ථාවක කිලෝමීටර 4ක් පමණ වන බෑවුම් සහිත ප්‍රදේශයේදී රථය වේගයෙන් ධාවනය වී ලිස්සා ගොස් මාර්ගය අසල පස්කන්දෙහි ගැටෙන්නට ඇතැයි විමර්ශන නිලධාරීන් සැකපල කරනවා. කෙසේ වෙතත් අදාළ අනුතර සිදුවුයේ කාර්මික දෝෂයකින්ද නැතහොත් ධාවනයේදී සිදු වූ රියදුරුගේ නොසලකිල්ලක් නිසාදයි සොයා පොලිස් විමර්ශන ක්‍රියාත්මක අතර අනුතරට ලක්වන අවස්ථාවේ බස් රථයේ ධාවනය වූ ආකාරය පිළිබඳව තාක්ෂණානුකූලව විමර්ශනය මේ වන විට සිදු කෙරෙමින් පවතිනවා. මේ අතර අදාළ අනුතරින් තුවාල ලැබූ සිසු සිසුවියන් ඇතුළු 40 දෙනෙකු අතරින් 6 දෙනෙකු ප්‍රතිකාර ලබා බදුල්ල ශික්ෂණ රෝහලින් පිටව ගොස් තිබෙනවා. 7 දෙනෙකු තවදුරටත් රෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලබනවා. මේ අතර අනුතරින් මියගිය කුරුණෑගල අඹකොටේ ප්‍රදේශයේ පදිංචිව සිටි පුබුදි හෙට්ටිමුල්ල සිසුවියගේ දේහය පිළිම දවසන් කටයුතු කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ පූර්ණ අනුග්‍රහය මත අද පස්වරුවේ මල්කඩුවව සුසාන භූමියේදී සිදු කෙරුණා. අනුතරින් මියගිය දිවිතිගල තොලඹගමුව පහලකන්ද ප්‍රදේශයේ පදිංචිව සිටි ඉසුරි උමයංගනාගේ අවසන් කටයුතු අද පස්වරුවේ සිදු කෙරුණේ පවුලේ සුසාන භූමියේදී. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.